අද සද්ද නොකර ගිහිල්ල කොහොම හරි අරුව අල්ලන්න හදපන්. මොකද දවස් ගානක් කට්ටි පැන පැන ඉන්නේ. අවෝ හැමදාම ඔක මට කොලේ වහලා පැන ගන්නවා. අද කොහොම හරි ගේමක් දීලා අල්ලන්න හදපන්. දුවලා හරි පැනලා හරි කොහොම හරි කමන්නේ ඔක අද අල්ලන්න එන්න ඕන. ගෙදර කවුද? දොර අරපන් අපි පොලිසියෙන්. කවුද? අදත් අරන්දෙන් ඇවිල්ලා වගේ. උන් කොහෙද මං අල්ලන්නේ? අඹලන්න හොඳ ගුලිය. කවුද දොර කඩන්න හදන්නේ? ක්‍රමසල කවුද හොයන්නේ? අපි පොලිසියෙන් ගෝයි. තමුසෙට ඇහෙන්නේ නැද්ද? දොර අයින අපිට පොඩ්ඩක් තමුසෙත් එක්ක කතා කරන්න ඕන. කතා කරන්න මෙමත් එක්ක ඔතන කී දෙනෙක් ඉන්නවද? අපි දෙන්නෙක් ඉන්න ඕයි. තමුද ප්‍රශ්න අහන්නේ එළියට නෝකෝ. එතෙන් බල දෙන්න එන්නවනම් බල දෙන්න කතා කරගලින් ඔයකෝ මට වද දෙන්න මෙතන.